ගාල්ලේ තමුදිත මල්ලිගේ Ryzen 5 5600G PC build එක. MD Computers, Sri Lanka's #1 computer solutions. රයිට් ඉතින් ඔන්න හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අද අපි ඉන්නේ MD Computers හෝමගම. ඉතින් ඔයාලට පුළුවන් මේ පිටිපස්සේ තියෙන වෙබ් එකට ගිහිල්ලා ඩෙස්ක්ටොප් එහෙම නැත්නම් ලැප්ටොප් ඔයාලට අවශ්‍ය හැම දෙයකම විස්තර දැනගන්න. ඉතින් ඒ වගේම ඔයාලට ෂොප් එකට ඇවිල්ලා මේ බිල්ඩ් පර්චේස් කරන්න පුළුවන්. එතනින් එහාට ගියාම ක්‍රෙඩිට් කාඩ්, ඩෙබිට් කාඩ් යූස් කරලා ඔයාලට පහසු ගෙවීමේ ක්‍රමයකට ගන්න පුළුවන් අවුරුදු 3ක් දක්වා. එතනුත් එහාට කොකෝ පේමන්ට් එහෙම කොකෝ පේමන්ට් යූස් කරලා ඔයාලට පේ එකක් කරන්න පුළුවන්. එතනින් එහාට තව ඔයාලට ඕන නම් ගෙදර ඉඳනුත් වෙබ් එක හරහා ගෙදරට ගෙන්න ගන්න පුළුවන් බිල්ඩ් එක. එහෙමත් නැත්නම් ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි එකටත් ඔයාලට අපේ ආයතනයෙන් වාණ්ඩ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ඔප්ෂන් කස්ටමර්ස්ට දීලා තිනවා. ඉතින් මේ බිල් එක නම් අද අපි කරන්නේ අපේ channel එකේ ෆෑන් කෙනෙක්ට. ඉතින් එයා ගාල් ඉඳන් තමයි ඔන්න මම MD එකේ ඉන්න දවස් දෙක ඇතුළතදී එයාගේ තාත්තත් එක්ක ඇවිල්ලා මේ බිල්ඩ් එක කරගන්න. ඉතින් ඔයාලටත් අවශ්‍ය නම් මම ඉන්න දවස් දෙකෙන් එකක හෝ ඒ දවස් දෙකේම ඔයාලට කලින් වෙලාවක් වෙන් කරගෙන මේ බිල්ඩ් එක කරගන්න පුළුවන්. ඉතින් ඒකට කිසිම වෙනම ගාස්තුවක් අය කරන්නේ නැහැ. ඒ සේරටම අනුග්‍රහය දක්වන්නේ MD Computers. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ PC build එක මතක සටහනක් විදියට channel එකට එකතු කරගන්න. ඒ වගේම කොච්චර කාලයක් ගියත් ඔයාලට ඒක නාලිකාව තුළින් නරඹන්න පුළුවන්. ඉතින් ඒක ලොකු මතකයක්. ඒ වගේම ලොකු දැනුමක් අනිත් අයට ගන්න පුළුවන්. ඉතින් මොකද ඔයාලා දන්නවද ඉතින් IT field එක ඉස්සරහට නෙමෙයි දැනටමත් ලොකු වෙනසක් කරලා තියෙන job market එකේ. ඉතින් හાર્ඩ්වෙයාර් පැත්ත ගැන ලොකු දැනුමක් තියෙනවා නම් ඒකත් ලොකු වාසියක් වෙයි. මොකද කවදාවත් හાર્ඩ්වෙයාර් knowledge එක එහෙම නැත්නම් physically hardware knowledge එක AI එකටවත් කවදාවත් රීප්ලේස් කරන්න බෑ. එහෙනම් ඉතින් හොඳ AI එකක් තියෙන රොබෝ කෙනෙක් හැදුවොත් මිසක් කවදාවත් මේ දැනුම ඔයාලට නැති වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒක ගොඩක් වැදගත්. ඉතින් මේ බිල්ඩ් එක කරන්නේ තමුදිත මල්ලි. එයා තාම A-level කරනවා. 2026 maths වලින් A-level කරන්නේ. ඉතින් ගේමින් වල වඩා ඔය එඩිටින් පැත්ත තමයි එයා කරන්නේ. ඉතින් හැමදේම බැලන්ස් එක කරන් ගන්නේ ගොඩක් වටනවා. මොකද කවදා හරි අපිට අර ඉගෙන ගත්ත දේ විතරයි ඉතුරු වෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එකත් තමන්ගේ ප්‍රොෆෙෂනල් නැත්නම් අපි ගත්තොත් වෘත්තිමය පැත්තට කවදා හරි ලොකු උදව්වක් කරගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. ඉතින් ඒ නිසා තමයි මේ බිල්ඩ් එක කරන්නේ. එයා මීට කලිනුත් පොඩි PC එකක් යූස් කරලා තියෙනවා. නමුත් මේ තමයි හදන පළවෙනි ඇඩ්වාන්ස්ම PC බිල්ඩ් එක. ඉතින් ඔයාලා දන්නවා වගේම මේ බිල්ඩ් එකත් හදන්නේ AMD වලින්. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් අර ප්‍රොෆෙෂනල් වැඩවලට හදන බිල්ඩ්ස් ගොඩක් යන්නේ AMD වලින්. මෙයත් අර ගොඩක් අර Photoshop එතකොට Premiere Pro වගේ software use කරනවා. ඉතින් එතනින් එහාට තව game එකක් play කරගන්න. ඉතින් අර විභාගෙන් නම් games play කරන්න හම්බෙන්නේ නැහැ කියලා තමයි ගෙදරින් කිව්වේ. මේ විභාගෙන් පස්සේ ඉතින් නිදහස තියෙනවා ඒවට streaming උනත් කරන්න.
මේ බිල්ඩ් එක කරන්නේ ඔන්න AMD Ryzen 5 5600G ප්‍රොසෙසරයක් යූස් කරලා ඒකට හේතුව මේ බිල්ඩ් එකේ ග්‍රැෆික් කාඩ් එක පොඩ්ඩක් බජට් මදි හින්දා යූස් යන්නේ. ඉතින් යූස් ග්‍රැෆික් කාඩ් එකක් එක්ක බිල්ඩ් එකක් කරනවා නම් G ප්‍රොසෙසර් එකක් දාගන්න එක හොඳයි. මොකද ඔයාලට කවදා හරි VG එකේ ප්‍රශ්නයක් ආවොත් ඒක හදාගන්න කල් හරි එහෙම නැත්නම් වොරන්ටි මාරු කරගන්න කල් හරි PC එක ඔන් කරගන්න පුළුවන් වැඩක් කරගන්න පුළුවන් G ප්‍රොසෙසර් එකක් තියෙනවා නම් එඩිට් එකක් පවා කරගන්න පුළුවන් Photoshop වලින් කිසිම අවුලක් නැතුව. ඉතින් X ප්‍රොසෙසර් එකට හරි normal ප්‍රොසෙසර් එකට ගියොත් එහෙම මේ ග්‍රැෆික් කාඩ් එක නැතුව මේක ඔන් වෙන්නේ නැහැ. PC එක ඔන් වෙන්නේ නැහැ. ඉතින් ඩිස්ප්ලේ එන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ බිල්ඩ් එකට මේ ප්‍රොසෙසර් තමයි යූස් කරන්නේ. ඉතින් මදර්බෝඩ් එක විදියට normal මදර්බෝඩ් එකක් අපි බේසික් මදර්බෝඩ් එක MSI Pro series එකේ A520MA Pro එක. ඉතින් මේක සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකකට හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔයාලට එතනින් එහාට යනවා නම් 550 570 වගේ ලොකු චිප්සෙට් තියෙන මදර්බෝඩ් තියෙනවා. ගොඩක් ස්පෙસિෆිකේෂන්ස් වැඩි මදර්බෝඩ් තියෙනවා. මේ වගේ සරල බිල්ඩ් එකකට එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක RAM slot දෙකක් SATA port 4ක් වගේම M.2 NVMe slot එකක් include වෙනවා. ඒ වගේම 4K වුණත් ඔයාලට ගන්න පුළුවන් HDMI support කරනවා on board වුණත් ඔයාලට display එකක් ගන්න පුළුවන්. ඉතින් RAM විදියට මේ කූලර් එක විදියට මෙන්න මේ Redragon brand එකේ CC1014 කියන CPU කූලර් එක තමයි තෝරගෙන තියෙන්නේ. මේක යන පොඩි display එකකුත් තියෙනවා. ඉතින් මේ අර සාමාන්‍යයෙන් මේ වගේ එකකට අපි ගත්තොත් මේ H06 එක උනත් ඇති. ඉතින් අර කස්ටමර්ගේ කැමැත්ත මත තමයි මේක අපි තෝරලා තියෙන්නේ. ඉතින් මේ කූලර් එක යූස් කරනවා මේකට RAM විදියට මෙන්න PNY brand එකේ 3200 MHz 8GB RAM දෙකක් තමයි යූස් වෙන්නේ. ඉතින් මේ දෙකම RGB. ඉතින් අර ඊස්තටික් පැත්තට පොඩ්ඩක් කැමති කෙනෙක් නිසා එයාට මේක සෙට් වෙනවා කියලා කිව්වා. ග්‍රැෆික් කාඩ් එක අපි බැලුවේ කොහොම හරි ටිකක් RTX අර පොඩ්ඩක් ටිකක් ලොකු කාඩ් එකකට යන්න. නමුත් බජට් එක පොඩ්ඩක් සීමා සහිත වුණා. මොකද ප්‍රොසෙසර් එක බ්‍රෑන්ඩ් නිව් යූස් කරන හින්දා ඒ වගේ දේවල් වලට වැඩිපුර බජට් එකක් යන හින්දා. ඒ නිසා RTX 2060 සුපර් කාඩ් එකකට යන්න තමයි අපි පොඩි try එකක් දැම්මේ. ඉතින් ඒක කොහොම හරි ගහගත්තා. ඉතින් ඒක Zotac බ්‍රෑන්ඩ් එකෙන් තමයි යූස් කරන්නේ. Zotac RTX 2060 8GB කාඩ් එකක් මේක. අර normal 2060 6GB ගියට මේක 8GB කාඩ් එකක්. දැන් මේක අපි යූස් කරනවා මේ බිල්ඩ් එකට. ඊළඟට අර එයාගේ power supply එක තිබ්බ ටිකක් ගොඩක් ගණන් අඩු එකක්. ඉතින් මම කිව්වා 650 වගේ 80+ bronze certified කරපු supply එකක් දාගන්න. මොකද මේකේ efficiency එක හොඳයි. ඒ නිසා මෙන්න මේ supply එක අපි යූස් කරා මේ බිල්ඩ් එකට. ස්ටෝරේජ් ගැන කතා කරොත් එහෙම මෙතන එකේ ස්ටෝරේජ් එකක් එයා කලින් PC එකේ තිබිච්ච hard එකේ යාගේ personal files ඔය ඒ වගේ දේවල් තියෙන හින්දා ඒ hard එක වෙනම මේකට යූස් වෙනවා. ඒක normal 500GB SATA hard එකක්. අලුත් build එකට වෙනම මේ 512GB brand new NVMe එකක් අපි යූස් කරනවා. ඒක වෙනම system disk එකට. කේසින් ගැන කතා කරොත් එහෙම මේ කේසින් එක නිමි එයා ඇත්තටම දාන්න ගියේ ටිකක් අර glass view එකක් තියෙන Antec brand එකේ කේසින් එකක්. නමුත් එතන එක ප්‍රශ්නයක් තියෙනවා. සමහර කේසින් වල ARGB කේසින් එන්නේ. නමුත් ඒවා RGB දින බෝඩ් වලට සපෝට් කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ මදර් බෝඩ් එකේ ARGB පෝට් එකක් එන්නේ නැහැ. සමහර ඒවා මික්ස් එකේ සපෝට් කරනවා. එහෙම අවුලක් නැහැ. කන්වර්ටර් මේ තියෙන හින්දා සමහර ඒවා එහෙම එන්නේ නැහැ. අනිත් එක තව කේසින් එකක් තිබ්බ යාට සෙට් වෙන එක ස්ටොක් නැහැ. ඉතින් ওই ප්‍රශ්නේ හින්දා මෙන්න මේ Game Dias Athena M3 ARGB mid tower gaming කේසින් එක මේකට අපි යූස් කරනවා. ඉතින් මේකේ මෙෂ් එකක් තියෙනවා. ෆෑන් 4ක් ෆ්‍රී එනවා. මේකේ RGB පෝට් තිබ්බේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. සපෝට් කරනවා ෆෑන් සිස්ටම් එක. ඒ නිසා මේ කේසින් එක මේකට යූස් කරා. ඊළඟට මේකේ මොනිටර් එක විදියට HP Elite 24 inch මෙන්න මේ IPS මොනිටර් එක යූස් කරනවා. මේක frameless මොනිටර් එකක් 60 Hz වුණාට IPS. මේකේ අර ෆ්‍රේම් එක තියෙන පොඩ්ඩනේ අර කැත ගතියක් වගේ තියෙන හින්දා frameless එකම දාලා තිනවා. ඉතින් ඉස්සර ආපු හොඳ මොනිටර්ස් මේ HP කියලා කියන්නේ Dell කියලා කියන්නේ. ඉතින් මේ මොනිටරේ මේකට යූස් කරනවා. ඉතින් සාමාන්‍යයෙන් 2,33,000 වගේ බජට් එකක් මේකට වැය වෙනවා. ඉතින් මේ අර සාමාන්‍යයෙන් අර අපි ගත්තොත් එහෙම පොඩ්ඩක් ප්‍රොෆෙෂනල් දේවල් වලට ගොඩක් හොඳ විදිහට තමයි බිල්ඩ් එක හදලා තියෙන්නේ. නිකන් ගේමින් වලට වඩා. මොකද මේකෙන් ගොඩක් ඔයාලගේ වෘත්තීය ජීවිතේට ලොකු වැඩක් කරගන්න පුළුවන් softwares use කරනවා නම් සාමාන්‍යයෙන් Unreal Engine එක වගේ පොඩ්ඩක් පුරුදු වෙන්න. මම කියන්නේ ලොකු වැඩ කරන්න කියලා. පුරුදු වෙන්න උනත් මේ වගේ බිල්ඩ් එකක් හොඳයි. එහෙම නැත්නම් After Effects, එතකොට වීඩියෝ අපි ගත්තොත් Premiere Pro. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා බලන්න ඔය
වීඩියෝග්‍රැෆි නැත්නම් ෆොටෝග්‍රැෆි වලින් අද ඉස්සරහා ගොඩක් ඉන්න කට්ටිය සාමාන්‍යයෙන් මේ සොෆ්ට්වෙයාර්ස් පොඩ්ඩ අල්ලලා පුරුදු වෙච්ච කට්ටිය තමයි අද අපි ගත්තොත් එහෙම ඔය සවුන්ඩ් ඩබින් කියයි. එතකොට ඕඩියෝ මික්ස්චර්ස්ලා මික්ස් කරන කට්ටිය කියයි. එතකොට මියුසික් ප්‍රොඩියුසර්ස්ලා කියයි. වීඩියෝ ප්‍රොඩියුසර්ස්ලා කියයි. මේ IT ෆීල්ඩ් එකේ තව ඉන්න සොෆ්ට්වෙයාර් ඩෙවලොපර්ස්ලා කියයි. ඔය හැමෝම පොඩි PC එකකින් හැමදේම පටන් ගත්තා. නැතුව ලොකු සිස්ටම් එකක් තිබිලා ලොකු ස්ටුඩියෝ ගහගෙන හැමදේම පටන් ගත්තයි නෙමි. ඉතින් ඒ නිසා අර හැමදේම පටන් ගන්න මේ වගේ බිල්ඩ් එකකින් ලොකු දෙයක් සපෝට් එකක් හම්බ වෙනවා. ඉතින් ඒක එයාටත් ලැබී කියලා හිතනවා මේ බිල්ඩ් එකෙන්. ඉතින් අපි මේක ඇසෙම්බල් කරලා ගේම් ප්ලේ එකක් අරන් බලමු.
¡Viva San México! See you on the other side! Follow that car! Trust me! There might be a little bit of traffic ahead. Watch out for that. Making new friends, eh? Go enjoy yourself. I have to go make another delivery. Drop zone approaching! Lovely day for a drive!